මේ මොහොතේ ඔයා ගන්න බ්‍රෙත් එක, හුස්ම පොඩ්ඩක් ෆීල් කරන්න. How lucky you got this life. ඔයා කොච්චර වාසනාවන්තද මේ ලයිෆ් එක ඔයාට හම්බෙන එක. මොකද ඔයා දන්නවද මේ තප්පරෙත් මිනිස්සු දෙන්නෙක් නැති වෙනවා ලයිෆ්. So ඔයා කොච්චර වාසනාවන්තද? So you have to love your life. මුලින්ම ඔයාගේ ලයිෆ් එකට ඔයා ආදරය කරන්න ඕනේ. මේක දෙවියන් වහන්සේ විසින් දුන්න ඔයාට ගිෆ්ට් එකක්. මේකට මහන්සි වෙලා වැඩ කරලා තමන්ගේ ලයිෆ් ගෝල් එක ඇචීව් කරන්න. තමන් ප්‍රොමිස් වෙලා ඇතිනේ. තමන් මේ වෙද්දි මේ වගේ මනුස්සයෙක් වෙනවා කියලා. So ඒකට වැඩ කරන්න. රයිට්? කාටවත් දොස් කියන්න එපා, කාටවත් කම්ප්ලේන් කරන්න එපා. රයිට්? අනිත් මිනිස්සුන්ගේ ඇචීව්මන්ට්ස් බලලා සතුටු වෙන්න. මොකද ඔයා කොච්චර වාසනාවන්තද, ඔයා තාම අලයිව්, ඔයා ජීවිතුන් අතර ඉන්නේ. ඇයි ඔයාට මේ ගේම් එක ගහන්න බැරි? මොකද්ද ප්‍රශ්නේ? රයිට්? මහන්සි වෙලා වැඩ කරන්න. අනිවාර්යෙන්ම මේක ගහන්න පුළුවන්. How lucky you got this life. මේ බ්‍රෙත් එක වෙනුවෙන්, මේ හුස්ම වෙනුවෙන් ඔයා වැඩ කරලා ලයිෆ් එකේ පර්පස් එකක් ඇති කරගෙන දිනන්න, සතුටින් ඉන්න, කැරිස්මැටික් පර්සන් කෙනෙක් වෙන්න. ඒ කියන්නේ අනිත් මිනිස්සු ඔයාට සලකන සහ ඔයාව ආදර්ශයට ගන්න මනුස්සයෙක් වෙන්න. ජය වේවා. 7 Days Game Changer.